ආයිබෝන් අදත් ඔයගොල්ලෝ මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ගෙන ආවා රෙසිපි එකක්. ඒ තමයි මේ බඩ ඉරිඟු කරියක් හදාගන්න කියලා. ඉතින් ඒක ටිකක් හරි අලුත් දෙයක්. නමුත් මේක අපි ගොඩක් කල්වලා මේක හදලා තියෙනවා. නමුත් ඒක හදාගන්නේ පරිප්පු හදන විදියට. ඉතින් අපි ඒක බලමු ඒකට මොනවද අවශ්‍ය කියලා. විශේෂයෙන් මොකද මේ බඩේරුම් ගත්තාම මම පොඩි හැඳින්වීමක් කරන්න ඕන. බඩේරුගුළු සමහර රටවල බඩේරුම් ගත්තාම සමහර ඒවා හරි ජූසි ගතිය. විශේෂයෙන් ඕස්ට්‍රේලියාවේ බඩේරුගු හරි ජූසි ගතියයි. ඒ කියන්නේ හයිය නැහැ. අපි ලංකාව වගේ රටක බඩේරු ටික හයියයි. ඒක තම්බන්න ඕන. ඉතින් මම ඒක පොඩ්ඩක් වෙනසක් කියලා දෙන්න එක්කම තමයි මම මේ පැහැදිලි කිරීම කරේ. අපි බලමු මේකට අවශ්‍ය මොන වගේ බඩේරුද පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ තියෙන්නේ බඩේරුගු. අපි දැන් මේක මේ විදිහට මේක අයින් කරගන්නවා ඉස්සෙල්ලා මේ කියලා ඒක තියෙන මේ පොත්ත. මේ විදිහට අයින් කරගෙන ඉවරලා ඊට පස්සේ අපි හොඳට සුද්ධ කරගමු. ඉතින් මේ විදිහට සුද්ධ කරලා අපි මේක දෙකට ඉස්සෙල්ලා කපා ගමු. මොකද ඊට පස්සේ ලේසි වෙන් කරගන්න. ඊට පස්සේ මේ විදිහට අපි මේක මේ ටික ගලව ගන්න ඕන හිමිට. ඉතින් මේ විදිහට මේ ගලව ගන්න මේක ටික. ඉතින් හරි ලේසි මේක දැන් ඔයාලා තේරෙන්නේ නැත් මේක මෙහි තියෙන මේ ඕස්ට්‍රේලියාවේ තියෙන මේ කෝන් එක මේ බඩගිරු එක හරිම ජූසි එකක්. දැන් ඔයාලට මම පෙන්නන්නම් මේ කොච්චර ජූසි ගතියද කියලා. මේ නිකම්ම අතින් මේ පොඩි වෙනවා. මේ පොඩි වෙලා යනවා. ඉතින් මේක තම්බන්න ඕන නැහැ. ඉතින් අපිට පුළුවන් කරිය වෙනම හදාගෙන මේක එකතු කරන්න. දැන් ඔයාලට පේන්නේ නැති මේ ඔක්කොම මම මේ විදිහට කපාගෙන තියෙන්නේ. ඉතින් හරි ලේසි මේක මේ හදාගන්න. මොකද මේක තම්බන්න ඕනේ නැති නිසා. නමුත් ශ්‍රී ලංකාවේ ගොඩක් වලට හරි හයියයි. ඉතින් ගොඩාක් වෙලා තම්බන්න ඕනේ. ඊළඟට මම තවයක් ඔයගලන්ට බදගෙන පෙන්නන්න කියලා මේකේ මුල් අවදියේ තියෙන එක මේ අපි මේ බඩේරු කරලා මුල් අවදියේ මෙන්න මේ විදිහට මේක කපා මේ ගන්නවා. ඉතින් මේක මේ අපි එදිනෙදා මේ ඉහුම් පින් කරද්දී මේ හොටෙල්ස් වල රෙස්ටොරන්ට් වල මේක පාවිච්චි කරනවා. මේක ස්ටර් ෆ්‍රයි වලට සහ සුප් වලට මේක පාවිච්චි කරනවා. මේක තමයි බඩගිරු වල මුල් අවදියේම එන්න මේ වගේ හැදෙන්න කලින්ම මේක අයින් කර ගන්නවා. ඉතින් මේකත් හරීම මේ soft. ඉතින් මේ විදිහට තමයි මේ තියෙන්නේ. ඒක. ඊළඟට අපි බලමු දැන් මේකට මේ කරියකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙනවා ඉස්සෙල්ලම ලුණු තියෙනවා, උළුහාල් තියෙනවා. ඊළඟට මේ කපාගත්ත අවු මිරිස් තියෙනවා. ඊළඟ කෑලි මිරිස් තියෙනවා. සුදු ලුණු තියෙනවා. රම්පේ තියෙනවා. කරපිංච තියෙනවා. ඊළඟට කුරුදු පොතු තියෙනවා. ඉතින් මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන මුලින්ම කුළු බඩු ටික. ඊට පස්සේ මේකට අපිට ටෙම්පරාදු තව අවශ්‍ය වෙනවා මේක කරියක් හදාගන්න නිසා මිරිස් කුරු ටිකක් ඊළඟට මෙතන තියෙන්නේ අමු පහේක අමු පහේ තියෙනවා. ඊළඟට කහ කුඩු තියෙනවා. අපිට හැම වෙලාවම අවශ්‍ය වෙන ලුණු තියෙනවා. අබෑට තියෙනවා. ඊළඟට හොඳ පොල් කිරික තියෙනවා. ඊළඟට මෙතන පෙන්න නැති මේ මෙච්චර ප්‍රමාණයක් මම ගන්නවා. ඉතින් ඒක ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණය ගන්න පුළුවන්. මේ මම කලින්ම කපාගත්ත ඒවා. ඉතින් අපි හදමු කොහොමද මේක හදාගන්නේ කියලා. අපි ඉස්සෙල්ලා මේ වගේ හට්ටියක් ලිපේ තියාගෙන ඊළඟට මේකට අපි තෙල් ටිකක් දාලා අපි මේක ටෙම්පරාදු හදාගන්නවා. ඉතින් මේ ටෙම්පරාදු හදාගෙන ඉවරලා තමයි මම මේ බඩේරිගු දාන්නේ. නැත්තම් ඔයගොල්ලෝ ඉන්න ප්‍රදේශයේ බඩේරිගු හයිය නම් හැබැයි ඒක කලින් අපි කඩලා තම්බන වගේ තම්බ ගන්නවා. ඉතින් මට මෙහි තියෙන එක හරි ජූසි ගතිය නිසා මම ඒක දෙලින්ම මේකට දානවා. ඒක කියලා දෙන්න කොහොමද කරන්නේ කියලා. මේක හරි ලේසි මෙහි තියෙන එක. අපි බලමු කොහොමද. මේ වගේ තෙල් පොඩ්ඩක් මේක දාගන්න. ටේබල් ස්පූන් දෙකක් විතර. අබෑට ටී ස්පූන්යක් විතර. ලුණු. කුරුඳු පොතු. රම්පේ කරපිංච කියලා අපි දාගන්න පුළුවන්. ඊළඟට මම උළුහාල් එකතු කරනවා. කහ කුඩු මිරිස් කුඩු ටී ස්පූන්යක් විතර. ඉතින් මේ වගේ මේක කවලම් කරගන්න. ඒ කවලම් කරනකොට ඊට පස්සේ මම මේකට දානවා වතුර ටිකක්.
ඊළඟට මම එකතු කරනවා මේකට මේ අමු පහේ ටීස්පූන් එකක්. මම දෙකක්ම දාන්නම්. මේක මම බැදගන්නේ නැහැ. මේක මොකද මේක අපි හදන්නේ පරිප්පුවක් වගේ නිසා මට ඒක මේ අමු පහේක බැද ගන්න අවශ්‍යතාවයක් නැති නිසා නැත්නම් ඒක ඉතරහක් ගන්න පුළුවන්. ඒක මම මේ විදිහට දැම්මේ. දැන් මම මේක මේ විදිහට වතුරත් එක්ක මේක විනාඩි 5ක් විතර මම වහලා තැම්බෙන්න හදනවා. ඊට පස්සේ අරගෙන අපි දානවා මේකට පොල් කිරි ටික. දැන් මේක තැම්බිලා තියෙන්නේ. දැන් මම මෙතනට එකතු කරනවා අර මම කලින් පීල් කරගත්ත පොල් කිරි ටික. අවශ්‍ය ප්‍රමාණය දාන්න, ගොඩාක් දාගන්න එපා. මොකද අපිට ගොඩාක් මේක වතුර වගේ කරගන්න ඕනේ නැති නිසා. ඊට පස්සේ මම එකතු කරනවා බඩගිනි ටික. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේක ඔක්කොම කිරි ටිකක් දැම්මා. බඩගිනිත් ඔක්කොම දාලා දැන් මම මේක මද ගින්නේ තමයි මම ඒ කියන්නේ ගොඩාක් ගින්දර වැඩි කරගන්න එපා. නැත්නම් මේක උතුරන්න ගනී ඕන්ට වඩා. ඊට මේක දැන් මද ගින්නේ තව විනාඩි 10ක් විතර අපි වහලා තියලා දැම්බෙන්න ආරිමු. දැම්බුණාන් පස්සේ ඊට පස්සේ තමයි අපි අන්තිමට අපි ලුණු ටික එකතු කරගමු. තාම මම ලුණු දැම්මේ නැහැ. මොකද දාන්න දෙයක් නිසා ඇට වර්ගයක් නිසා මම කලින්ම ලුණු දාගන්නේ නැහැ. මේ පේනනේ ඉත ලස්සනට ඒක හොඳට නටනවා. ඒක නිකම් දැක්කම හරියට මුං ඇට මේ අපි කවුපි හදනවා වගේ. මේ අවටම හරිය සුවඳයි. මොකද අපි දාලා තියෙන්නේ හොඳම අවශ්‍ය කරන හරිය මේ අමුද්‍රව්‍ය දාලා තියෙන්නේ. කෙන් 3-5 જાතිය හැම දෙයක්ම මේ පිළිවෙලට වෙලාවට දාලා තියෙන්නේ. ඒක නිසා මේවල හරි සුවඳත්ය ඒ විදිහටම රඳාපවතින. ඒ වගේම හරි මං හිතුවා ඊළඟ රස ඇති කියලා. දැන් මම මේකට එකතු කරනවා ලුණු. ලුණු ටීස්පූන් 2ක් විතර එකතු කරනවා. වැඩි කරගන්න එපා. මදි නම් අපිට දාගන්න පුළුවන්. දාලා තව විනාඩි 2-3ක් විතර අපි මේ විදිහට පොඩ්ඩක් තැම්බෙන්න හදනවා. මේ තැම්බිලා තියෙන්නේ. ඉතින් මේ බඩේරිගු හරි ගුණාත්මකයි. ඉතින් අපිට පුළුවන් මේ බඩේරිගු මේ වගේ හරියක් මේ අද හදන්නේ. නමුත් මේවා අපි වෙන දේවල්ට පාවිච්චි කරනවා. මොකද අපි ගොඩක් වෙලාවට මේ ස්වීට් කෝන් සුප් එක හදනවා. ඉතින් මේවල එක දේවල් අපිට මේ කිචන් එකේ උඩදී අපිට දේවල් කරගන්න පුළුවන්. නමුත් මේක අද ඔයගලන්ට මේ පරිප්පුවක් හදන විදියට තමයි මම මේක හදලා තියෙන්නේ. ඉතින් මේකේ පොඩි ස්වීට් ගතියක් තියෙනවා. මොකද මේ හරි ජූසි, හරි ස්වීට්. ඒක නිසා මම මේකට පොඩ්ඩක් දෙවිල්ල පොඩ්ඩක් දාලා තියෙන්නේ. එතකොට ඒක අර ස්වීට් ගතිය පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට මේක හදා ගන්න පුළුවන්. නමුත් ඒ ඔයගොල්ලෝ ගන්න මේ බඩේරිගු වල තියෙන විවිධත්වය අනුව තමයි ඒක අපිට ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. ඉතින් අපි මේ විදිහට තමයි මේක හදාගෙන තියෙන්නේ. ඉතින් මම රස බැලුවා, රස හොඳට තියෙනවා, පොඩි දෙවිල්ලකුත් තියෙනවා. ඔයාලට දෙවිල්ල අවශ්‍ය නැත්නම් මිරිස් කුඩුන දාන්න පුළුවන්. ඒක හදාගන්න පුළුවන්. ඉතින් මොන්න මම මේ හදාගත්ත බඩේරිගු හොද්ද. ඉතින් අපි දැන් මේක මම ඩිෂ් එකකට දාලා ඔයගලන්ට පෙන්නන්න. ඉතින් මොන්න මේ මම හදාගත්ත බඩේරිගු කරිය. ඉතින් ඒකට මම ඇත්තටම ඊට කලින් මම ඉන්දියාප්ප හදාගත්තා. ඉතින් මේකට මොන හරි කන්නක් තියෙන්න ඕන නිසා ඉතින් මේක මම මේ රතු පිටි වලින් තමයි හදාගෙන තියෙන්නේ. ඉතින් ඔයගලන්ට ඇත්තටම මේ වගේ දෙයක් හදාගත්තාම මේ විදිහට කන්න පුළුවන්. නැත්තම් මේ රොටිත් එක්ක කන්න පුළුවන් රෝස් පාන්. ඉතින් කැමති එකක් නැත්තම් අපි රයිස් ඇන් කරි වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක හරි ඔයගොල්ලෝ දැක්කම පේනවා මේකේ වෙනස. ඉතින් පරිප්පුවක්ම වගේ තමයි, කඩල පරිප්පුවක් වගේ තමයි ඒක පේනුම. ඉතින් හරි රසක් තියෙනවා. මොකද මේ ස්වීට් ගතිය තියෙන නිසා තවත් ඒකේ රසය වැඩි වෙලා තියෙනවා. නමුත් මම පොඩ්ඩක් ඒක දැවිලා දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ කැමති නැති කෙනෙක් ඉන්නව නම් දැවිලා අඩු කරලා හදා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැක්ක කොහොමද මේ බඩේරිගු කරිය හදාගන්නේ කියලා. ඉතින් ඒක හරි ගුණාත්මකයි. නමුත් ඒක අලුත් දෙයක්. නමුත් ඊට කලින් අපි මේක හදලා තියෙනවා. නමුත් මම කීප දෙනෙක්ම ඉල්ලුම් කරා කොහොමද ඒක හදාගන්නේ කියලා තමයි මම අද ඔයගොල්ලන්ට පෙන්නුවේ. ඉතින් ඔයගොල්ලන්ට මේක හදලා මේ මම දීපු මේ ක්‍රම විදියට හදලා උත්සාහ කරලා බලන්න, රසට හදන්න, සුවඳයි. ඉතින් ගුණයි. ඉතින් මේ විදිහට හදලා බලන්න. බලලා අපිට කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ කොහොමද ඒක හැදුවේ කියලා. ඉතින් මේවනිම නැවතත් මෙවැනි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්. ආයිබෝන්.